මොකද වෙන්නේ? ඒක මම මේ කොහෙටවත් දාන්නේ නෑ බං මේ. උල්ල බෑ ඒක. ඔය මතක විදියට 17 එකේ කොහෙද දාන්නේ? පල්ලෙකින්. ඔය අපි ෆස්ට් එකේ ෆ්‍රෙෂර්ස් වලට ගනින් මේ බාස්කට් බෝල් ගහන්න මේ පුරුදු වෙන්න. අපි ඒ කාලේ අත් කොටසට ඇඳගෙන මේ ටෙන්ට් ඇඳගෙන කැම්පස් ආපු ගමන් ජිම් එකට ගියේ. ඉතින් දාපන් හිතට. ඒකත් වීඩියෝ වලක් දන්නේ නෑ. ඒ ඕකේ සද්ද නම් දාන්න බෑ. මේ දිහා මේ දිහා මේ ගන්න මේ ගන්න. ඉතින් මං හිතන්නේ ඔය මුල්ම දවස්වල ජිම් එකට ගියපු. අපි ජිම් එකට යන්නෙම නැති තරම්. ඔය අපි සෙකන්ඩ් ඉයර් එකේ මං හිතන්නේ ඔය සෙකන්ඩ් ඉයර් එකේ අපිට පළවෙනි කෝස් එක පළවෙනි ඒ අවුරුද්දේ 2021 හෝ තුනේ මට හරියට මතක නෑ. ඔය අපි ඉස්සර පුස්තකාලේ හඳුන්වා දෙන්න ගියපු දවසේ ගත්ත වීඩියෝ එකක් තියෙන්නේ. මේ උඩම තට්ටුවට ඔය ලස්සනට පේන විදිය මේ කැම්පස් එකේ පහළ. ඔය බර්ත්ඩේ එක දවසේ නිප්‍රාස්ගේ අපි හැමදාම ෆස්ට් එකේ බර්ත්ඩේ සැමරුවම තමයි. பெருசா ஒண்ணு சாமான் இல்ல ட்ரை பண்றோம். என்னடா மத்ததுடா? அட எங்க எதுக்கு? අඩේ. Happy birthday. Happy birthday. මොහොත ගන්න මොහොත ගන්න. දැන් මොහොත ගන්න ඩා. ඇත්තටම ඒක නම් එපා වෙනවා දැක්කම අපි ඔය කරාද කියලාත් හිතෙනවා ෆස්ට් එකේදී. හැබැයි සාමාන්‍යයෙන් ඩෝසන්ට සාපේක්ෂව හොඳයි. ඒක මතක් කරන්න ඕනේ. இதுக்கே எனக்கு எந்த சம்மந்தம் இல்ல. நான் போயிட்டு வரேன் போலீஸ் கேஸ். මාරම ෆන් ඉතින් ඒ කාලේ මේ බර්ත්ඩේ සමරන විදිය. මම හැම වෙලාවෙම මාරම ෆන් කියනවා නේ ඔයගොල්ලන්ට එපා වෙලා දිහා. ඔය අපේ මේ අපිට තිබ්බා මේ සුම්මා මේ මේවා එකක්. ඒකේ කට්ටිය ඔය ඉතින් ඇක්ටිවිටීස් කරනවා. මම කරන්නේ මම වීඩියෝ කර කර ඉන්නවා. කොහෙද බං මේ ගෑණි? ඔය මං හිතන්නේ අපේ ඉංග්‍රීසි ඩ්‍රාමා එක මේ සිංහලෙන් ප්‍රැක්ටිස් කරා පොඩි කෑලි දෙක තුනක් තිබ්බා සිංහලෙන්. ඒක වැරදිච්ච වෙලාව. ඔය අපේ ජමුප්පගේ බර්ත්ඩේ එක ජමුප්පට කැසි කපන කට්ටිය කට ගහලා. අඩෝ. අඩෝ මොකද්ද බං? ඒ ගුටි බොරුවට නෑ. බොරුවට නෑ. බොරුව තියෙනවා. අය ඒක කරන්න බෑ කරන්න. ඔයත් දෙක දවසට දස වදයක් දෙන්න පුළුවන් දැන්. ඒ බං. හරි හරි අපි ඒක පිටින් තියමු. නෑ නෑ අතන ගන්න. ඔය දැන් ගන්න. ඔය මේ අඩෝ එපා බං. ධරාව නම් නාවන්න එපා. නෑ බං මෙතන ගැටෙනවා. මෙතන උඹට ඒ ගල දරනවාද? නෑ නෑ අතන අතන අතන. මේ අතන නම් නාන්න බං මට වමන යනවා නේ. හරි හරි ගියා ගියා. ඕකේ යන්න බෑ ඒ. නෑ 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 ගියා ගියා. නැගිටපන් නැගිටපන්. දැන් ඔය ගැට ගන්න. ගැට ගන්න එපා බං. පුචු ගන්න නැතුව ඕන රෙද්දක් ගලපල්ලා. හරි හරි. අර ඔකේ නාන්න එපා බං මට ඔළුව නාන්න බෑ. ඔළුවට ගන්න එපා. ඒ ඔළුවේ දැන් නාන්න එපා. ඒ අතන පොඩ්ඩක් දෙන්නේ නෑ. දෙන්න පොඩ්ඩක් දෙන්න. ඔළුවට ගන්න නෑ. මාත් මම මතක තබාගන්න දෙන්න ඕනේ. එක එකාට තනින් ගුටි කවන්න දෙන්න. ගන්න එපා බං අර. අතන ගහන්න එපා. ඉතින් ගමන් ඒ මගේ සෙරෙප්පු දෙක තියන්. නෑ බං උඹ ගා. ඒ බං මුට්ටු මුට්ටු අර ඔය ඔය දැන් කුටි කවන්න තියෙන්නේ. ඒ ඉතින් මොකද්ද පේර කාලා ගැට්සක්. පේර කාලා ගැට්සක්. අල්ලන්න එපා. පැන්ඩියක් දෙනවනේ. පැන්ඩියක් තවුන් නැති වැඩ මේ කරන්නේ. සෙක්සුවල් හැරස්මන්ට්. සෙක්සුවල් හැරස්මන්ට්. ඒ කොහොම අර අනේ මේ ඔළුවේ දැන් නාවන්න එපා බං. ඒ කොහොම අර මීයක් කවන්න කරේ. අඩෝ එපා බං මට වමන යනවා. නෑ මීයා ලස්සනයි. ඔය ගන්න දෙයක් නෑ ඔය ඊට බලන්න බං. තියෙනවා. ඒ උගේ අත කුඩු නෑ ඒවා. අර කුඩු නෑ තියෙනවා. ආයි අල්ලපන් ආයි කුඩු. අඩෝ එපා බං. නිර්මාණي වැඩේ. අපේ ටැමිල් මචං ආදරේ. තේරෙනවනේ මට්ටම කරන ඒ කාලේ කරන හරි වැඩ. මීයා කටේ ඔබ. තව තියෙනවා. තව එකක් ගෙනෙ. ඒ මදි ඒ මදි. මීයෝ ඉන්නේ බලන්න. ඔය අපි ඉංග්‍රීසි එකේ කරපු ඇක්ටිවිටි එකක් තියෙන්නේ. මම ඕකෙන් දිනනවා. ඔව් ඒ අවසානයේදී. ඔය අපි ගලගොඩ ගිහිල්ලා ට්‍රේන් එකේ යුනිවර්සිටි එකේ ගෑනු ළමයි පිරිමි ඔක්කොම ගියා ගොඩක් කට්ටිය. ලස්සනයි වතුර පාරක් හොඳට තිබ්බා ඒ දවස්වල අර.. ඔය අපි පැදුරු පාටියක් තිබ්බා කැම්පස් එකේ ෆස්ට් ඉයර් එකේ අසයින්මන්ට් එකට. ඔය අපේ චන්ද්‍රගේ බර්ත්ඩේ එක දවසේ. ගහන්න ඕනේ මේ පොඩ්ඩක් පොඩ්ඩක් නෑ පොඩ්ඩක්. උඹ අයින් එනවනේ කන්දයා කරන වැඩ. කන්දයා වනාවන්න ගෙන ආපුගේ පරාලය වනාවනවා. ඔය අපි ඒත් ෆස්ට් ඉයර් එකේ මේ අපේ ඔය අලුත් නිව් බිල්ඩින් එක දැන් තියෙන එක මේ විවෘත කරන්න අපේ බැච් ටික එකතු වෙලා මේ පිරිත් කොටුවක් ගැහුවා ඒක තියෙනවා. දණ්ඩ තමයි ඔකේ ගොඩක් දේවල් කරේ මට මතක විදියට. එයා දන්නවා ඒක මේ කැටයම් කටාර ඒවා කරන්න. ඉතින් අපි උපරිම සත්ත්ව දුන්නා. ඔයත් ඉතින් අපි ගිය මියුසිකල් එකක් තමයි. ඒ කාලේ ඉතින් තියෙනවා මම සැරයක් මියුසිකල්. දැන් තියෙනවා. ඒ කාලේ තිබ්බා ඉතින් ඔය විදිහට. ඔය අපි ෆස්ට් එකේ පිකට් එකට රස කරනවා. ෆස්ට් එකේ රෑ පිකට් එකක් තිබ්බා, ඒකට ගිහිල්ලා. මං හිතන්නේ දෙක හරි මට මතක නෑ, හරි එක හරි දෙක වෙන්න ඕන මට මතක විදිහට. එදා නම් කඳුළු ගෑස් ගැහුවා. ඒ කඳුළු ගෑස් අස්සට වැදුනා. ළමයින්ගේ බඩට එහෙමත් වැදුනා කඳුළු ගෑස් ඇවිල්ලා. කඳුළු ගෑස් ටින් එක ඇවිල්ලා හොස්පිටල් එකට ගෙනින් ළමයි අරන් ගියා. ඒ කාලේ ඉතින් ක්‍රිකට් හරි ඉතින් දැන් නම් එච්චරම නෑ තදට. ඔය කඳුළු ගෑස් ගහන සද්ද ඇහෙන්නේ කඳුළු ගෑස් වල. මම කොච්චර කරත් ටැබ් එකත් අල්ලගෙන ඉන්නේ මේ කඳුළු ගෑස් එක පේනවනේ. ඔය බලයන්න. ඔය ගල් පැත්තකින් එන්නේ දැන්. ඔය නම් කතා කරන්නේ මොකද්ද කියලා මට මතක නෑ. ඒ වතුරේ කොහොම වතුරේ ඔය නම් ඉතින් කට්ටිය පාටියක් දාපු දවසක මම. ඒ අපි නෑනේ බං. සෙට් එකෙම ඉන්න වෙනවනේ. හරි හරි ඇති ඇති ඒ කතා ඉවර කරන්න ඕනේ නෑ. ඒ කතා ඉවර කරන්න ඕනේ. ඒ මුඩ මේ රාජිලා ඉඳන් බං කතාව. ඔය අපි එදා රෑම මං හිතන්නේ මේ පාලමට ඇවිල්ලා සින්දුවක් කියන්න, ඔට්ටුවා ඉන්නේ සින්දු කියන්න ගිටාර් එකක් තියෙනවනේ. සෙට් එකටම හොඳට දැන් කියන්න ඕනේ නෑ ඔයගොල්ලන්ට ඒක ගැන. මේ අල්ලපන්. තව අල්ලපන්. අර මං හැම එකකම කියනවා වගේ ඉතින් මාරම ෆන්. එච්චරයි කියන්න තියෙන්නේ. ඔබ දන්නවද මෙයාම මේ ඔබ ඔය මං හිතන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ අවසාන දවස් ටිකේ. ඔබ දන්නවද මෙන්න මේ කැමරාව ඔය අපි ජූනියර්ස්ලාට මේ තොරණ හදන වෙලාවේ ගත්ත වීඩියෝ එකක් තියෙන්නේ. කට්ටිය වැඩ එක එක වැඩ එක එක කෙනාට තියෙන්නේ. අර වෙනම ෆ්ලෙක්ස් අඳිනවා. ගොඩක් වැඩ තිබ්බා. බා මේ බලපන් බා. 12 12 මචං. ඔය මට මතක විදිහට අපි ජපුර පිකට් එකට ගිහිල්ලා ඒකෙදි ගත්ත වීඩියෝ එකක් තියෙනවා. මොනවා හරි කියපන් බෝසා. මොනවා හරි කියපන් බෝසා. ඔය අපි දුකයි නේ. යන දවසේ මේ සුන්දර කාමරේ කවදාවත් අමතක කරන්න බෑ. සුන්දර කාමරේ කවදාවත් මොනවා වුණත් මේ සුන්දර මතකයක් තියෙනවා. දැන් 12ට එකට ගියපුවා තියෙනවා. දැන් 12ට එකට ගියපුවා තියෙනවා. පාන්දර එකට තුනට ගියපුවා තියෙනවා. තියෙනවා. ආ මේ මොනවද කියපන් බං? අවසාන රාජකාරිය යන්න යන්න එපා. අවසාන රාජකාරිය කියන්න යන්න එපා. මේ ඕක අයින් කරපන්කෝ. අවසාන වතාවට වීඩියෝ පෙන්නන්න බෑ නේ. මොනවද කියන්නේ මොනවද කියන්නේ? අබ්බර ගැන මොකද්ද කියන්න තියෙන්නේ? අබ්බර ගැන මොකද්ද කියන්නේ? නෙල්ලෙක් ගැන කියපන්. නෙල්ලෙක් ගැන කියපන්. අක්බර් නෙල්ලෙක් නෑ අක්බර් නෙල්ලෙක්. අක්බර් නෙල්ලෙක් නෑ අක්බර් ඉන්නවා. ඒ කාමරේ ගැන කියපන් උඹලාගේ බං. ඒ කාමරේ ගැන කියපන් උඹලාගේ බං. මේ කාමරේ ඉන්නවා. හරි. මේ තියෙන අඩමාණියගේ එලාගේ රූම් එක. මේ තියෙන අඩමාණියගේ එලාගේ රූම් එක. මං ගියා. පේනවනේ එතන ගිහලා ෆොටෝස් ඉල්ලනවා. ඔය තියෙන අපේ බෙඩ් රූම් එක. ඇඳවල් පහක් තියෙනවා. මම මතකයි ඒකට සෙට් වෙලා වගේ නිකන් අපේ ගිය පස් දෙනා ජීවිතේ එහෙම තමයි ඉතින්. හමු වෙනවා වෙන් වෙනවා සාමාන්‍යයි ඒක. ඔය අපේ පේස්ටල් රූම් එක. මට සිරි පොල් වැඩ. මට පොල් වැඩ. අද යන්න යන්න බං අක්බාරෙන් ඒක ආවේ වීඩියෝ පාරක් දාන්න. කොල්ලෝ වැඩ කියන්නේ අපි මේ පොත හදනවා අපේ ජුනියන්ට ඩිසයින් කරන පොත. අම්මට සිරි වෙනවා අවසාන දවසේ ජුනියන් ඩිසයින් කරලා නේ ජුනියන්ටයි ජුනියන්ටයි පොත ඩිසයින් කරනවා. අපි ඒ වෙනුවෙන් කැප වෙනවා. අනිවාර්යෙන් අනිවාර්යෙන්. මේ තනියට තනියට ඇවිල්ලා තියෙන්නේ. හරි පේස්ට් එක රූම් එකෙන් අපි යනවා. ඔය පැට්ටයි සූරයා සෙට් එකම ඉන්නේ ඒකේ. ප්‍රශාන්ත් ප්‍රශාන්ත් අද යනවනේ. මම මේ වීඩියෝ වරක් දාන්න ආවේ. මම මේ වීඩියෝ වරක් යශෝ මුදියන්න එපා. යශෝ මුදියන්න එපා. ප්‍රශාන්ත් මොනවද කියන්න තියෙන්නේ මේ රූම් එක ගැන? ප්‍රශාන්ත් මොනවද කියන්න තියෙන්නේ මේ රූම් එක ගැන? ආයෙ නෑ මේක නෑ. අවසාන දාන්න. ගොඩක් අවසාන දාන්න. තිබ්බා මේකේ. අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්. කවදා අමතක කරන්න මේ රූම් එක. අනිවාර්යෙන් ඈ. හරි බයි. හරි බයි. මේ නෙල්ලේ එපා යන්නේ. ඔය ෆස්ට් ඉයර් එකේ එපා. අම්මට සිරි මේ තියෙන්නේ පොට් එක. ඔය අපේ පොට් එක. තිබ්බා වගේ. පොට් එකේ අයියා එහෙම නෑ දැන් ඒ කොහේ හරි ගිහිල්ලා වෙන රූම් එකක ඇත්තේ. රංගිරාගේ අක්ෂන්ගේ රූම් එකේ තියෙන්නේ. අක්ෂන් තමයි පොට් එකේ අයියා. ඔය ඉන්නේ අසා මට එකේ අයියා ඉන්නේ. ඇති. ආ ඔය ඉන්නේ අක්ෂන්. තුවාලයක් අත කරුවම මොකද වෙන්නේ? ඒක මම මේ කොහෙටවත් දාන්නේ නෑ බං මේ. කොල්ලා බෑ ඒ කාලේ. බරපතල YouTube පටන් ගත්තද? පිස්සුද බං. ඒ වගේ ආතල් ගන්න ඕනේ. මට ඒ වගේ ආතල් ගන්න ඕනේ නෑ. පේනවනේ ඒ වගේ ආතල් ගන්න ඕනේ නෑලු ඒ කාලේ. ඒ කාලේ මම තේරුණා නම් මේ ඇති කඩන් ඔය විතරයි. ඉන්න බැරි කරලා කරගෙන මොකද්ද මේ මේ රූම් එක ගැන කියන්න තියෙන්නේ? අනේ මේ වගේ කාලා කන්න ඉතල. කන්න නෑ නිදා ගන්න නෑ. අඩෝ අඩෝ එහෙම කියන්න එපා බං. හතරක් අඩු කරගත්තා අක්බර් එක මට සිරි එනවා. සිරාවට. කියාම ජීවිතෙන් ජීවිතෙන් උඹලා මොනවද කියන්න තියෙන්නේ? අන්නත් ඉතින් පටන් ගන්න. නෑ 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 උඹලා කියනවා කරන්නේ නෑ. මම මේ වීඩියෝ කරන්නේ නෙමෙයි මේ කාලේ. අවසාන මතකේ වීඩියෝ කරන්න. අවසාන මතකේ වීඩියෝ කරන්න ආවේ. අඩෝ මං එහෙම කරන්නේ නෑ බං. දුකයි. අපි සෙට් වෙමු අනිවාර්යෙන් බෝඩින් වල හිටියට. අපි සෙට් වෙමු අනිවාර්යෙන් බෝඩින් වල හිටියට. බෝඩින් වල ආවට කමක් නෑ උඹලා අපි මේ මොකක් කියන්න ආවා කියලා මොකද මේ බොඩි වල කියන්න ආවා කියලා මොකද මේ බොඩි වල රූම් එකට යන්න බෑ බං. ආ මගේ ෂර්ට් එක දීපන්. දැන්වත් පට්ට ගහලා එක. දැන්වත් පට්ට ගහලා එක. මේ තියෙන්නේ ඇවිල්ලා මේ තියෙන්නේ ඇවිල්ලා රෙපාගේ රූම් එක, ස්ටඩි රූම් එක. රෙපාගේ රූම් එක, ස්ටඩි රූම් එක. අම්මට සිරි මෙන්නම ඇන්ඩියා ඉන්නවා. අම්මට සිරි මෙන්නම ඇන්ඩියා ඉන්නවා. මොකද්ද තත්ත්වය? අද දවස ගැන මොකද්ද කියන්න තියෙන අක්බර් නෙල්ලගේ අවසාන දවස. කියන්න තියෙන අක්බර් නෙල්ලගේ අවසාන දවස. නෑ බං ඉතින් යනවා බං ඉතින් කියන්න එපා බං දුකයි බං කියපන්. කියන්න එපා බං දුකයි බං කියපන්. අද ෆිල්ම් එකක් බලනවද? අද ෆිල්ම් එකක් බලනවද? පට්ටම. ඇන්ඩියාගේ ජීවිතේම ෆිල්ම් එකක්. මදිනවා බං ඉතින්. ඒක ගැන කතා කරන්න. ඉතින් අවසාන දවසේ ටැග් කරනවා නේ. ඉතින් අවසාන දවසේ ටැග් කරනවා නේ. අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්. පීප්පයා. වට්ටමාස් රූම්. ඔය වට්ටමාගේ රූම් එක. වට්ටමාස් රූම්. අම්මට අම්මට රුදන්ත. රුදන්ත. මේ අවසාන දවසේ රුදන්ත හඳුන්වා දෙන විදියක් තියෙනවා මගේ. හඳුන්වලා දෙන්නේ නෑ. ඔව් බං. ෂර්ට් හොයාගත්තද? නෑ බං. අර සිරාට අපි යනවා නේද? ඔව් බං මොකක් හරි කතාවක් කියපන්. මේ රූම් එක දාලා යන එක ගැන සහ මේ රූම් එක දාලා යන එක ගැන සහ දුක ප්‍රකාශ කරපන් මට. යන එක ගැන දුක ප්‍රකාශ කරපන් මට. උඹවත් අනිවාර්යෙන් අනිවාර්යෙන් දුකයි කියන්නේ. මේකේ ගත්ත ආතල් ආයේ කවදාවත් ගන්න බෑ. අනිවාර්යෙන්. හරි. අම්මට මෙන්න ඉන්නවා මේ බලා. අම්මට වෙලා මොකද්ද කියන්නේ තියෙන්නේ අද දවස ගැන? වෙලා මොකද්ද කියන්නේ? අක්බර් නෙල්ල එක දාලා යනවා. අක්බර් නෙල්ල එක දාලා යනවා. මොනවා හරි කියන්න මේ වෙලා. එහෙම කරන්න එපා ඉතින්. එහෙම කරන්න එපා ඉතින්. හිනා වෙනවා ඉතින්. හිනා. සැම්රි good morning. අන්න මොකක් හරි කියන්න බං නින්ද හරි කමක් නෑ කියන්න. ඊට පස්සේ හරි කමක් නෑ කියන්න. ඊට පස්සේ අනේ ලේ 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 ලේ. ඔයාලා මොනවද කියන්න නැද්ද? ඔයාලා මොනවද කියන්න නැද්ද? එයා කියන්නේ ලැජ්ජයි. බයයි වගේ. ලැජ්ජයි ලැජ්ජයි යා. දුක නැද්ද දුක නැද්ද? ලැජ්ජාකාරය කාලේ. ඒවලන් දුක නැද්ද දාලා යන එක ගැන? ඒවලන් දුක නැද්ද දාලා යන එක ගැන? විප්‍රාස්. ඒගොල්ලෝ නිදි හොඳටම. මම රූම් එකට යන වෙලාවේ කතා කරේ නෑ මං ඉතින් හැරලා කරදරයි නේ ඒගොල්ලොන්ට. ගන්න යන්නේ ඔය අපේ මතක නෑ මට හරියටම දැන් කාඩ් එක. දඩෝරිය ගියේ අපේ දඩෝරිය මට හරියටම මතක නෑ නෑ එකපාර. මම නැවත අපේ රූම් එකට ගියා. මේ ඉන්නේ 20 මැච් එකේ අවසාන දවසේ අක්බල් ඉල්ල කියලා මොකද්ද කියන්නේ? අවසාන දවසේ අක්බල් ඉල්ල කියලා මොකද්ද කියන්නේ? අනේ දුකයි. එච්චර දුකයි. මේ ඉන්නේ බැච් යුනියන් අනාගත සභාපති අම්මට තියෙන හිනාව කොහමද? අම්මට තියෙන හිනාව කොහමද? අම්මට දෙනවද? දෙනවද? අරන් දෙනවද? දෙනවද? උඹ යුනියන් එන්නේ සභාපති වුණා මරන් දීපන්. උඹ යුනියන් එන්නේ සභාපති වුණා මරන් දීපන්. ලොවෙත් අනිවාර්යෙන් අක්බල් ඕනේ. ඒක අපේ ප්‍රොසෙස් දවසේ ගත්ත වීඩියෝ එකක්. ඔය අපේ බැච් එක කබඩි ගහනවා. ලයින් බලන්න ලයින් ලයින්. ඇරියත් තව කරන්න එපා. මේක ලස්සනට ගහන එක. ඒ මේ බලන්න බෑ. ලයිට් එක මේක විතරයි තියෙන්නේ. ඔය මතක විදියට 17 එකේ දෙවෙනි දවසේ පල්ලෙකින් ඒ එනවා එනවා 17 ල බලයන්න. ඒ එනවා එනවා 17 ල බලයන්න. මම මෙතනින් වීඩියෝ එක අවසන් කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. මගේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. හැමෝටම thank you. Next video ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු. මේ මොකද්ද කියන්නේ? ගලියර මොකද්ද කියන්නේ?.